ආයුබෝවන් ඔයාව සාදරයෙන් පිළිගන්නවා YouTube හි අපේ කුස්සියට. ඉතින් අද අපි මොනවද හදන්නේ? මේ ගැන දැනගන්න යමුද කුස්සියට. ඉතින් තම්බ්නේල් එකේ තිබුණ විදිහටම පැණි හා ඉඟුරු මිශ්‍ර පොටේටෝ බේක්ස් තමයි ඔයා මේ දකින්නේ. ඔයා විදේශ රටවල සංචාරය කරලා තියෙනවා නම් විශේෂයෙන්ම බැංකොක්, තායිලන්ඩ් වගේ නිතර යන්නේන කෙනෙක් නම් ඔයාට එහි රාත්‍රී වීදිවල ඉතා සුලභව දකින්න පුළුවන් ආහාරයක් එහෙමත් නැත්නම් කඩචෝරුවක් තමයි මේ. ඉතින් මේ රසවත් ආහාරය හඳුන්වන්නේ potato bakes with කියලා එයාලා දාන ෆ්ලේවර් එකේ නමත් ඇඩ් කරලායි. ඉතින් මේ potato bake එකට honey ginger තමයි 90%කටත් වඩා සුලභව මික්ස් කරනවා දකින්න තියෙන්නේ. ඒ නිසා ගොඩක් දුරට potato bakes with honey ginger කියන නමින් තමයි එම ස්ථානවල වැඩිපුරම දකින්න ලැබෙන්නේ. ඉතින් අපි මේ රෙසිපි එකම ඔයත් එක්ක අද කුස්සියේදී හදනවා. එහෙනම් අපි බලමු මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියලා. මෙන්න මේ ටික තමයි මැජික් එකට ඕන වෙන්නේ. මෙතන තියෙන්නේ හොඳින් පොතු අරගත්ත අල එහෙමත් නැත්නම් අර්ථාපල් ග්‍රෑම් 750ක් පමණ. ඒ වගේම පැණි. ඒ කියන්නේ මී පැණි කෝප්ප භාගයක් විතර. ඊට පස්සේ ලුණු කුඩු තේ හැඳි එකක්. ගම්මිරිස් කුඩු තේ හැඳි දෙකක්. එළවලු තෙල් මේස හැඳි දෙකක්. අපි මේ වෙලාවේ අරන් තියෙන්නේ නම් තල තෙල්. ඒ වගේම ග්‍රේට් කරගත්ත ඉඟුරු තේ හැඳි 3ක වගේ ප්‍රමාණයක් සහ තලාගත්ත එන්සාලට කීපයක්. හරි. එහෙනම් අපි මේක ඉක්මනින්ම හදාගමු. මුලින්ම මේ අල අපි ටිකක් විතර මහතට කපා ගන්න ඕනේ, right? ඒ කියන්නේ මේ ගාන්ට වගේ. ගොඩක්ම හීනි වෙන්නෙත් නැතුව, ගොඩාක්ම මහතටත් නැතුව මේ සයිස් එකට වගේ. මොකද අපි මේක බේක් කරන නිසා ගොඩක් හීනි වුණොත් මේකට ක්‍රිස්පි ගතියක් එන්න පුළුවන්. එතකොට හැදෙන්නේ නම් මේක නෙමෙයි. මේ ගාන්ට තියාගන්න. ඒ වගේම මම කපපු අල දාලා තියෙන්නේ අයිස් වතුරට. ඔයත් අයිස් වතුරට දාන්න. එතකොට තමයි අලවල කහට ගතිය හිම එන්නේ නැතුව මේ මෙනු එකට සෙට් වෙන්නේ.
මේ තියෙන්නේ මම කපාගත්තු අල සීතල වතුරේ තියෙන විදිහයි. විනාඩි 5ක් විතර තියෙන අරිමු. right. මේ තියෙන්නේ මම ඒ වතුර හොඳින් පෙරාගෙන ප්ලේට් එකකට දාලා තියෙන විදිහ. හොඳයි එහෙනම් අපි කපාගත්තු අල සියල්ලක්ම මේ බඳුනට දාලා ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කරගන්නවා. දැන් මේකටම මී පැණිත් එකතු කරගමු. ඉන්පසුව අපි ග්‍රේට් කරගත්ත ඉඟුරු ටිකත් එකතු කරමු. ඒත් එක්කම තලතෙල් ස්වල්පයක් මේකටම දාගමු. ඒ වගේම එන්සල් ටිකත් එකතු කරගමු. ඊළඟට එකතු කරගන්නේ ගම්මිරිස්. මේක නම් අත්‍යවශ්‍යයි. මේකත් අපි එකතු කරලා හොඳින් මේ ආකාරයෙන් කලවම් කරගමු. හරි. ඔයා ගාව තියෙන බේක් එකට අවශ්‍ය බඳුන අරගෙන ඒකේ බටර් ටිකක් ගාලා මේ ආකාරයෙන් හෝ ඔයාට සුදුසුයි කියලා හිතෙන විදිහට අසුර ගන්න. මගේ නම් මේ ට්‍රේ එක රවුම් හැඩය නිසා මම මේ විදිහට අසුර ගන්නේ එකපාරින්ම ඔක්කොම බේක් කරගන්න පුළුවන් වෙයි කියලා හිතෙන නිසායි. පිටරට වීදිවල නම් එයාලා බේක් කරන්නේ oven වල නෙමෙයි grill වලයි. නිකන් අර chicken මස් එහෙම බාබිකියු කරනවා වගේ තමයි. නමුත් අපි ගෙදර බේක් කරගන්න නිසා oven එකේ බේක් කරගන්න එක තමයි සුදුසුම කියලා මට හිතෙනවා. එහෙනම් අපි oven එකට දාමු. සෙල්සියස් අංශක 130ට විනාඩි 20ක් වගේ. මම ඊට ප්‍රථම අපේ අලවලට දාපු මිශ්‍රණයේ ඉතිරි සාරයත් මේකට දැන් දාගන්නවා. මේක අත්‍යවශ්‍යම නැහැ. ඒත් මං හිතනවා මේක ටිකක් දාගත්තොත් හොඳයි කියලා.
එහෙනම් ඉතින් අපි දැන් මේක බේක් කරගන්න තමයි ඕන. අපි බලමු මේක බේක් වෙලා ආවම කොහොමද ලුක් එක කියලා. රයිට් මේ තියෙන්නේ. මෙහෙම තමයි බේක් වුණායින් පස්සේ තියෙන්නේ. මේ ඔයාලට දිලිසෙන්න පේන්නේ හරියට වානිෂ් කරලා වගේ තියෙන්නේ මීපැණි මේකට හොඳට උරාගෙන තියෙන නිසායි. දැන් ඉතින් මේක ඔයාට ඕන විදිහකට arrange කරගන්න තමයි තියෙන්නේ. ස්ටික්ස් වල ගහලා කනවා නම් මෙහෙමයි, ප්ලේට් වලට දාලා කනවා නම් මේත් එහෙමයි. ඔයාට ඕන විදිහකට මේක රස විඳින්න පුළුවන්. ඉතින් මම අද මේක ප්ලේට් එකකට මේ වගේ අසුර ගන්න හිතුවා. ඔයාට පුළුවන් ඕනම ෆ්‍රී වෙලාවකට මේක හදලා ආහාරයට ගන්න. විශේෂයෙන්ම හවසට හෝ රාත්‍රියට තමයි මේ ඩිෂ් එක ගොඩාක්ම සූට් වෙන්නේ. ඉතින් ඔයා බැලුවට මදි. ඉක්මනින්ම මේක හදන්න. හදලා ගෙදරදිම රස විඳින්න. හරියට වෙන රටකදී ආහාරයට ගන්න වගේම. යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. රිසල්ට් එක පහලින් කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් වෙලා ඉන්න. අපි ඊළඟ රෙසිපි එකෙන් ඉක්මනින්ම හමු වෙමු. ටේක් කෙයාර්.